මේ වීකෙන්ඩ් එකේ ටොරොන්ටෝ වල ෆ්‍රී ඉවෙන්ට් එකකට යන්න කැමතිද? හේ හේ ආයුබෝවන්. ඩෝස් ඕපන් ටොරොන්ටෝ කියන්නේ හැම අවුරුද්දෙම මේ තර්ඩ් වීක් එකේ තියෙන ඉවෙන්ට් එකක්. මේ ඉවෙන්ට් එක උදේ 10 ඉඳන් හවස 5 වෙනකල් තියෙනවා, both 24th and 25th. මේක ස්පෙෂල් ඉවෙන්ට් එකක් වෙන්නේ. මේක සමහර බිල්ඩින්ග්ස් පබ්ලික් එකට ඕපන් නැති ඒවත් මේ දාට ඕපන් කරනවා. අපිට ගිහලා බලන්න පුළුවන්. මේ ඔයගොල්ලන්ට පේන්නේ ටොරොන්ටෝ සිටි හෝල් එක. ඉතින් ඒ වගේ ගොඩාක් බිල්ඩින්ග්ස් තියෙනවා. ඔයගොල්ලෝ ඩෝස් ඕපන් ටොරොන්ටෝ කියලා ගැහුවාම Google එකේ ඔයගොල්ලන්ට මැප් එකක් බලා ගන්න පුළුවන් මොන බිල්ඩින්ග්ස් තියෙන්නේ කියලා. ඉතින් ගොඩාක් ආකිටෙක්චරලි, හිස්ටොරිකලි, සෝෂලි සිග්නිෆිකන්ට් බිල්ඩින්ග්ස් මේ මැප් එකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ටයිම් කරගෙන ගිහිලා බලන්න. අපි ගියපු පාර අපිට ලයිව් රේඩියෝ ෂෝ එකටත් ජොයින් වෙන්න පුළුවන් එක මීඩියා කම්පැනි එකක. We have very exciting Solid Gold Classics. I'm Daniel Wnukowski. Crowd of smiling faces. One. Hello. Doors open. Toronto Energy. Great. 150 buildings to see. And if you come to the Zoomerplex, you get ice cream on top of it. You've had your ice cream already? No. No, no. That's coming up. ඉතින් ඒ වගේ ගොඩාක් ඉන්ට්‍රෙස්ටිං දේවල් තියෙනවා. අනිත් එක මේක කම්ප්ලීට්ලි ෆ්‍රී. ස්නැක්ස් ප්‍රොවයිඩ් කරනවා. සමහර තැන්වල පොඩි පොඩි ගිෆ්ට්ස්, ටෝකන්ස් ඒ වගේ දේවල් ප්‍රොවයිඩ් කරනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් 100% recommend go and check it out. ඒ කියන්නේ මාර බිල්ඩින්ග්ස් ගොඩක් තියෙනවා. ඔයගොල්ලෝ ඉන්න පැතිවලත් බලන්න සර්ච් එකක් දාලා. Anyway, I hope this video helps.